සුබ දවසක් මංගල ටෙස්ට් තරගයේදීම කඩුලු 10ක් දවාගත් පළමු ශ්‍රී ලාංකික පන්දු යවන්නා බවට පත්වුණු ප්‍රවීන් ජයවික්‍රම සහ රමේෂ් මෙන්ඩිස්ගේ දක්ෂ පන්දු යැවීම හමුවේ බංගලාදේශ පිලට එරෙහිව පල්ලෙකලේ ජාත්‍යන්තර පිටියේ පැවති දෙවැනි ටෙස්ට් තරගයෙන් ලකුණු 209ක විශිෂ්ට ජයක් අත්කර ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම ඊයේ දිනේදී සමත් වුණා. එම ජයග්‍රහණය සමග තරඟ දෙකකින් සමන්විත දෙරට අතර ටෙස්ට් තරඟාවලිය 1.0ක් ලෙස ශ්‍රී ලංකාවට ජය හිමි වුණා. සිව්වැනි දිනේ අවසානයේදී කඩුලු දෙකක් දවාගෙන සිටි ජයවික්‍රම ඊයේ දිනේදී තවත් පිටිකරුවන් 3 දෙනෙකු දවා ගනිමින් समस्त तरंगे दी लाकुनु 178කට කඩුලු 11ක් දවා ගත්තේය. එම දක්ෂතාවය 2008 වසරෙන් පසු ටෙස් මංගල තරඟයකදී ලෝව පන්දු යවන්නෙකු කඩුලු 10ක් දවා ගන්නා ලද පළමු අවස්ථාවලේ සිඳ සටහන් විය. අවසන් වරට එම දක්ෂතාවය දක්වා ඇත්තේ ඕස්ට්‍රේලියානු ක්‍රීඩක ජේසන් ක්‍රේජස් විසිනි. පස්වැනි දිනේදී ශ්‍රී ලංකා ජයග්‍රහණය හෝරාවක් පමණ ප්‍රමාද කරනු ලැබුවේ මෙහෙදි හසන්ගේ පිටිහරඹයයි. කෙසේ වෙතත් ලකුණු 177ක් තුල කඩුලු 5ක් දැවී තිබියදී පස්වන දිනේ ඇරඹ වූ බංගලාදේශ කණ්ඩායමට තරඟය ක්‍රියාත්මක කර හෝරාවක පමණ කාලයකදී රැස් කර ගැනීමට හැකියාව ලැබුණේ ලකුණු 50ක් පමණයි. දිනේ දැවීගේ පළමු පිටිකරුවා වූයේ ලින්ටන් ඩාස් වන අතර ඔහු ප්‍රවීන්ගේ පන්දුවක් හමුවේ කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වී දැවී ගියේය. එම දැවියා මත සමග පිටියට පිවිසි ටයිජුල් ඉස්ලාම් මෙහිදී හසන් සමග එක්ව ප්‍රවීන් සහ රමේෂ්ගේ පන්දු හමුවේ ප්‍රවේශම්ව පන්දුවට පහර දුන්හ. ඒ අනුව පන්දු යැවීමේ වෙනසක් කිරීමට කාලය පැමිණ තිබෙන බව වටහාගත් නායක දිමුත් කරුණාරත්න තමන් සතු අනෙක් දඟ පන්දු යවන්නා උණු ධනංජයටි සිල්වා පිළිබඳව විශ්වාසය තැබීය. ලකුණු 39ක් ලබා සිටි අවස්ථාවේදී ජය වික්‍රම විසින් එවන ලද පන්දුවකට එල්ල කරන ලද සුවිප්පහර ෂෝට්ලෙක් ස්ථානයේ පන්දු රැකී පැතුම් නිස්සංක විසින් දක්ෂ ලෙස රැක ගැනීම නිසා මෙහෙදි හසන් තම කඩුල්ල අහිමි කරගත්තේය. පන්දුව තමන් වෙතට පැමිණීමට පෙර පන්දුව වෙත යනතුරු පැතුම් වහා දකුණත් පෙදෙසට දිව ගියේ විදුලි වේගයෙන් පැමිණෙන පන්දුව නවතා ලීමටය. මෙහෙදිගේ අවාසනාවට එය උඩ පන්දුවක් ලෙස පැතුම්ගේ දෑත් අතර සිරවිය. අනතුරුව පිටියට පිවිසි අබු ජයෙට්ට කඩුල්ල ආරක්ෂා කර ගැනීමට හැකි වූයේ පන්දු දෙකක් පමණයි. ජය වික්‍රමගේ පස්වැනි කඩුල්ල ලෙසින් අබු ජයෙට් කඩුල්ල මුවා කිරීමේ වරදට හසුව දැවී යාම සමග ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියෙන් ලකුණු 209ක ජයග්‍රහණයක් සටහන් විය. පළමු ඉනිමේදී ලකුණු 92කට කඩුලු 6ක් දවාගත් ප්‍රවීන් දෙවැනි ඉනිමේදී ලකුණු 86කට කඩුලු 5ක් දවා ගනිමින් මංගල ටෙස්ට් තරඟයේදීම තරඟයේ වීරයා සම්මානයෙන් පිදුම් ලැබමින් ටෙස්ට් ආගමනයේට අමරණීය මතකයක් එක් කරගත්තේය. ඔහුට අනගි සහයෝගය ලබා දුන් රමේෂ් මෙන්ඩිස් ලකුණු 103කට කඩුලු 4ක් දවා ගත්තේය. තරඟාවලියේ වීරයා ලෙසින් පළමු ටෙස්ට් තරඟයේදී ද්විත්ව ශතකයක්ද දෙවැනි ටෙස්ට් තරඟයේදී ශතකයක් සහ අර්ධ ශතකයක් රැස් කරමින් සමස්ත තරඟාවලියේදී ලකුණු 428ක් ලබාගත් දිමුත් කරුණාරත්න සම්මාන දිනා ගත්තේය. 2021 වසරේ මේ දක්වා ටෙස්ට් තරඟ පිටියේදී කැපී පෙනෙන දස්කම් දැක්වීමට ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක පිටිකරු ලහිර තිරිමාන්න සමත්ව සිටිනවා. වැඩිම ලකුණු ලාභයෙන් අතර ජෝ රූට්ට පමණක් පිටිපසින් සිටින ලහිර තිරිමාන්න රැස් කොටගෙන ඇති ලකුණු ප්‍රමාණය ලකුණු 654ක්. පිටිකරුවෙකු වශයෙන් පමණක් නොව ලහිර තිරිමාන්න මේ වසරේදී පන්දු රකින්නෙකු ලෙසද ශ්‍රී ලංකා කණ්ඩායම වෙත සිය දායකත්වයේ ඉහළින්ම සපයා තිබෙනවා. ඔහුගේ එම සේවය වාර්තා වන්නේ ටෙස්ට් පිටියේ මේ දක්වා එනම් 2021 වසරේදී කඩුලු රකින්නෙකු නොවන ක්‍රීඩකයෙකු ලබා ඇති වැඩිම උඩ පන්දුලා බියාබවට පත්වීම මගිනි. ටෙස්ට් තරඟ 7කදී ඉනිම 14ක් තුල තිරිමාන්න විසින් උඩ පන්දු 14ක් රැකගෙන තිබෙනවා. එහිදී ඉනිමක උඩ පන්දුවක් රැකගැනීමේ සාමාන්‍ය එකක් ලෙස ඔහු පවත්වා ගෙන යාමට සමත්ව තිබෙනවා. මෙම සටහන දෙවන ස්ථානයේ රැඳී සිටින්නේ එංගලන්ත ටෙස්ට් ක්‍රිකට් නායක ජෝ රූට්.
ඔහු තරඟ 6කදී ඉනිම 11ක් තුල උඩ පන්දු 10ක් රැකගෙන තිබෙනවා. ඒ ඉනිමක උඩ පන්දුවක් රැකගැනීමේ සාමාන්‍ය 0.99ක අගයක් සටහන් කරමිනි. එසේම 2021 වසරේ ටෙස්ට් තරඟයක ඉනිමකදී ලබාගත් වැඩිම උඩ පන්දු සංඛ්‍යාවේ වාර්තාවල තමා සතු කර ගැනීමට ලහිරු තිරිමාන්න සමත් තිබෙනවා. ඒ එංගලන්තය සමගින් ගාල්ලේ පැවති දෙවැනි ටෙස්ට් තරඟයේදී ඉනිමක උඩ පන්දු 5ක් රැක ගැනීමෙනි. ශ්‍රී ලංකා ටෙස්ට් කණ්ඩායමේ නිත්‍ය කඩුළු රකින ක්‍රීඩක නිරෝෂන් දික්වැල්ල මේ වන විට ශ්‍රී ලංකාව වෙනුවෙන් කඩුළු රකින්නෙකු ලෙස ටෙස්ට් පිටියේ දෙවනුවට වැඩිම ලකුණු ලාභියාගේ වාර්තාවේ හිමිකරු බවට මේ වන විට පත්ව තිබෙනවා. ඔහුට ඉදිරියෙන් සිටින්නේ හිටපු ශ්‍රී ලංකා නායකයෙකු වන කුමාර සංගක්කාර පමණයි. නිරෝෂන් දික්වැල්ල මේ වන විට ශ්‍රී ලංකාව වෙනුවෙන් ටෙස්ට් තරඟ 44කදී ඉනිම 77ක් ක්‍රීඩා කර ලකුණු 2413ක් රැස් කරගෙන ඇති අතර ඒට අර්ධශතක 18ක් රැස් කරගෙන තිබෙන්නේ ශ්‍රී ලංකා කඩුරු රකින්නෙකු ටෙස්ට් පිටියේ රැස් කළ වැඩිම අර්ධශතක වාර්තාවටත් හිමිකම කියමින්ය. නිරෝෂන් දික්වැල්ල ඉදිරියෙන් පසුවන කුමාර් සංගක්කාර ලකුණු 3117ක් ලබාගෙන සිටින අතර සංගක්කාර ශ්‍රී ලංකාව වෙනුවෙන් ටෙස්ට් තරඟ 48කදී කඩුළු රකින්නෙකු ලෙස සේවය ලබා දී තිබෙනවා. එසේම ශ්‍රී ලංකාව බිහි කළ විශිෂ්ටතම කඩුළු රකින්නායයි හඳුන්වනු ලබන ප්‍රසන්න ජයවර්ධන මේ තෙවන ස්ථානයේ රැඳී සිටින්නේ ලකුණු 2124ක් ලබාගෙන අතර ඊට පිටුපසින් රොමේෂ් කළුවිතාරණ සහ දිනේෂ් චන්දිමා රැඳී සිටින්නේ පිළිවලින් ලකුණු 1872ක් සහ ලකුණු 1602ක් රැස් කරගෙනයි. අවසන් වුණු බංගලාදේශය සහ ශ්‍රී ලංකාව අතර ටෙස්ට් තරඟාවලිය පිළිබඳව ඔබගේ අදහස කුමක්ද? අපේ ක්‍රීඩකයන්ගේ දක්ෂතාවයන් ගැන ඔබගේ අදහස අපිට කමෙන්ට් කරන්න. ඔයාලා තාමත් We Love Cricket YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා බෙල් සලකුණ ක්ලික් කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට like එකකුත් දාලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් ක්‍රිකට් වීඩියෝවක් සමගින් නැවත හමුවෙමු.